Hi, my dear children. So, how are you? Do you remember? Last week we learnt about the daily routine. ගිය සතියේ ඔන්න ඉතින් අපි daily routine එක ගැන ඉගෙන ගත්තා. ඉතින් ඔන්න අද තියෙන ඔයාලට තවත් විශේෂ lesson එකක් ඉගෙන ගන්න. Do you know what is the lesson we are going to learn today? Yes, before that we will go to our Pupil's book. Shall we see what is the name of our unit? ඉතින් අපි ඉස්සෙල්ලාම අපි ඉගෙන ගන්න unit එක මතක් කරලා බලමු නේද? These days we are learning unit 2, My Home. In this unit, you have to learn about how to use and an. කියන වචනේ and කියන වචනේ කොහොමද use කරන්න කියලයි අද lesson එකේ ඔයාලට ඉගෙන ගන්න තියෙන්නේ. ඔන්න ඉතින් අපේ මේ පාඩමේදී ඔයාලට කරන්න තියෙන්නේ point and say. It is in our Pupil's book page number 33 and 34. ඉතින් අපේ පාඩම පිටු අංක 33 සහ 34 තමයි තියෙන්නේ. Shall we see our lesson? ඉතින් ඔන්න lesson එකට යන්න කලින් අපිට දීලා තියෙනවා letters ටිකක්. ඉතින් මේ alphabet එක දීලා තියෙන්නේ. ඉතින් alphabet එකේ අකුරු කීයක් තියෙනවද? There are 26 letters. අකුරු 26ක් තියෙනවා. ඉතින් මේ අකුරු 26ත් එක්ක තියෙන ABC song එක චුට්ටක් අහලා බලමුද? ඔන්න අහගන්නකෝ ඉතින්. A B C D E F G H I J K L M N O P Q R S T U V W X Y Z. Now I know my ABC. Next time won't you sing with me? Okay, did you enjoy the song? ඉතින් මේ song එක ඔයාලා enjoy කරා නේද? චූටි කාලේ අපි ABC song එක අහලා තියෙනවා, ඉගෙනගෙන තියෙනවා. මතකයි නේද? ඉතින් ඔන්න මේ letters ටික කියලා දෙන්නේ මොකටද කියලා බලනවා ඇති නේද? ඔන්න ඉතින් මේ letters ටික අනුව තමයි අද අපේ පාඩම ඔයාලට ඉගෙන ගන්න පහසු වෙන්නේ. ඉතින් ඔන්න බලන්නකෝ මේ letters වලින් teacher special letters ටිකක් select කරගෙන තියෙනවා. මේ letters ටික මොනවද? A, E, I, O, U. ඉතින් මේ letters වලට special word එකක් කියනවා. මොකක්ද අපි කියන්නේ? Vowel letters. Vowel letters. මේ letters වලට අපි කියන්නේ පුතේ vowel letters. මතක් කරමුද අපි vowel letters ටික මොනවද කියලා? A, E, I, O, U. ඔන්න ඉතින් මේ A, E, I, O, U කියන අකුරු ටික word එකකට යෙදෙනවා නම් word එකේ මුලට යෙදෙන්නේ A අකුර නම් එහෙම නැත්නම් E අකුර නම් I අකුර නම් O අකුර නම් U අකුර නම් ඒ word එකත් එක්ක අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ දීලා තියෙන an කියන වචනේ. මොකක්ද අපි පාවිච්චි කරන්නේ? an. With the vowel letters we have to use an. ඔන්න ඉතින් බලමු අපි මේ an යොදාගන්නේ කොහොමද කියලා. Okay, what is this picture? Yes, it is an apple. මේ තියෙන්නේ මොකද්ද? apple ගෙඩියක්. How do you write apple? What are the letters? අපි apple ලියන්නේ කොහොමද? A, P, P, L, E. ඉතින් බලන්නකෝ මේ apple කියලා ලියනකොට A අකුර තියන්නේ මුලට. ඒ කියන්නේ ඔන්න අර ටීචර් කලින් කියලා දුන්න vowel letters ගොඩේ තියෙන අකුරක්. ඉතින් අපි apple කියලා එහෙනම් word එක දැක්කොත් මොකද්ද මුලට යොදන්නේ? an apple. an apple. ඇයි අපි an apple කියලා දැම්මේ? apple කියන්නේ ඒ අකුර ආව නිසා. ඒ කියන්නේ vowel letter එකක්. එහෙනම් vowel letter එකත් එක්ක මුලට දාන්නේ අපි an. ඉතින් කොහොමද කියන්නේ ඒක apple ගෙඩියක් කියලා? It is an apple. It is an apple. ඒක apple ගෙඩියක්. බලමු මේ වගේ තව word එකක් අරගෙන. What's this picture? elephant කෙනෙක් නේද? How do you write the word elephant?
ELEPHANT. ඔන්න ඉතින් එලිෆන්ට් කියද්දිත් ෆස්ට් ලෙටර් එක අර වවල් ලෙටර්ස් ගොඩේ තිබුණ E අකුර. එහෙනම් අපි මොකද්ද මුලට දාන්නේ? an elephant. an elephant. elephant කියන වර්ඩ් එකත් එක්ක මුලට දාන්නේ ඔන්න an. එහෙනම් කොහොමද කියන්නේ ඌ අලියෙක් කියලා? Yes, very good. It is an elephant. It is an elephant. Do you like to see the next picture? Yes, what is this? This is an igloo. මේ තියෙන igloo එකක්. බලන්න එහෙනම් highlighted letter එක මොකක්ද කියලා? It is I. So, the first letter is I. We have to use an. How do you say the word? An igloo. An igloo. කොහොමද අපි කියන්නේ වචනේ? An igloo. ඒක igloo එකක්. How do you say? It is an igloo. It is an igloo. Now we are going to see the next picture. It's a very tasty fruit. Do you like it? Yes, what is it? It is an orange. Orange. See the first letter. It is O. Is it in the vowel letters group? Yes, O is there. So we have to use an orange. An orange. එහෙනම් අපි කොහොමද ලියන්නේ? An orange කියලා. How do you build up the sentence? කොහොමද අපි sentence එක ගොඩනගාගන්නේ? It is an orange. It is an orange. Very good. We are going to see the last picture. ඔන්න අන්තිම පින්තූරය බලන්නයි යන්නේ. What's this? This is an umbrella. මේ තියෙන umbrella එකක්. Look at the first letter. It is U. Is it in the vowel letters group? මේක vowel letters group එකේ තියෙනවද? ඔව්. එහෙනම් අපි මොකද්ද මුලට දාන්නේ? an. කොහොමද අපි ලියන්නේ? An umbrella. An umbrella. Can you build up the sentence alone? It is an umbrella. It is an umbrella. ඉතින් දැන් තේරෙනවද අපි කොහොමද මේක පාවිච්චි කරන්නේ කියලා? ඔන්න අපි an use කරන්නේ කොහොමද කියලා ඉගෙන ගත්තා. vowel letters එක තමයි අපි an පාවිච්චි කරන්නේ. ඉතින් ඔන්න බලන්නකෝ අපි අර group එකට ගත්ත letters ටිකට අමතරව මෙතන ඉතුරු වෙලා තියෙන ඉතුරු letters 21. ඒ letters වලට අපි කියන්නේ මොනවද? consonant letters. ටිකක් ලොකු වුණාම ඔයාලට මේවා ඉගෙන ගන්න පුළුවන්. consonant letters ඔන්න 21ක් තියෙනවා. ඒ කියන්නේ අපි vowel letters group එකට ගත්තේ නැති අනිත් letters ටික. ඉතින් පුතේ මේ letters එක යෙදෙන අනිත් words වලට අපි පාවිච්චි කරන්නේ මොකද්ද දන්නවද? කියන letter එක දාලායි sentence එක හදන්නේ. බලමු අපි examples කිහිපයක්. ඔන්න ඉන්නවා butterfly කෙනෙක්. How do you write the word butterfly? Yes, this is the word butterfly. BUTTERFLY. ඉතින් ඔන්න butterfly කියද්දි B අකුර තමයි first letter එක. මේක අර vowel letters group එකේ තිබුණද? No, තිබුණේ consonant ගොඩේ නේද? එහෙනම් අපි දාන්නේ කියලාද n කියලාද? අපි use කරන්නේ කියලා. කොහොමද අපි කියන්නේ සමනලයක් මේ කියලා? A butterfly. සමනලයක්. A butterfly. ඌ සමනලයක්. එහෙනම් කොහොමද අපි කියන්නේ? It is a butterfly. It is a butterfly. තේරුණාද? Shall we go to see the next example? What is this? It is a rabbit. මේ ඉන්නේ කවුද පුතේ? rabbit කෙනෙක්. ඔන්න බලන්න rabbit කියනකොට ආව first letter එක මොකද්ද? R. පළවෙනි අකුර R. එහෙමනම් R අපි vowel letters ගොඩේ තිබුණ අකුරක් විදිහටද දැක්කේ? නෑ නේද? එහෙනම් අපි කොහොමද word එක ලියන්නේ? A rabbit. A rabbit. හාවෙක්. A rabbit. ඌ හාවෙක්. How do you say? It is a rabbit. It is a rabbit. තේරුණා නේද? බලමු අපි තව example එකක් අරන්. Who is this? Dog. ඔන්න dog කෙනෙක් ඉන්නවා. එක බල්ලා ඉන්නේ නේද? එහෙනම් අපි කියන්නේ කොහොමද? A dog. ඌ බල්ලෙක්. It is a dog.
ඉතින් ඔන්න ওই විදිහට තමයි අපි use කරන්නේ. ඉතින් ඔන්න තව picture එකක් අරගෙන බලමු. What is this picture? Mango. අඹ ගෙඩියක්. A mango. ඒක අඹ ගෙඩියක්. It is a mango. It is a mango. ඔන්න ඉතින් අපි උදාහරණ කීපයක්ම බැලුවා. තව එකකට යමු නේද? ඔන්න දැන් ඔයාලා තනියමයි මේක කියන්න ඕන. What is this picture? Rose. රෝස මලක්. එක මලයි තියෙන්නේ. A rose. ඒක රෝස මලක්. It is a rose. ඉතින් ඔන්න අපි use කරන විදිය, ඒ වගේම an use කරන විදිය ඉගෙන ගත්තා. ඉතින් හොඳට මතක තියාගන්න ඕන vowel letter එකක් මුලට එනවා නම් අපි an කියන word එක පාවිච්චි කරන්න ඕන. ඒ වගේම consonant letter එකක් නම් එන්නේ කියන word එකයි අපි පාවිච්චි කරන්නේ. ඉතින් හොඳට මතක තියාගෙන first letter එක දිහා බලලා words build up කරනකොට මේ an use කරලා sentences ටික ලස්සනට පැහැදිලිව ලියන්න පුරුදු වෙන්න ඕන. Now we are going to see another activity. අපි බලමු ඊළඟ activity එක මොකද්ද තියෙන්නේ කියලා. There is a caterpillar. It has several colors. බලන්නකෝ මේ caterpillar ගේ colors ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට මතකයිද මේ colors ටික මොනවද කියලා? බලන්න මේ පළවෙනියටම තියෙන color එක මොකද්ද? මේකට අපි කියන්නේ red. red කියන්නේ මොන පාටද? රතු පාටනේ. ඔන්න යමු බලන්න අපි ඊළඟ එක. What is this color? Orange. තැඹිලි පාට. What is the next one? Yellow. කහ පාට. Next one is green. කොළ පාට. What is the next color? It is blue. නිල් පාට. Next one is white. සුදු පාට. The last color is black. black කියන්නේ මොන පාටද? කළු පාට. ඔන්න ඉතින් මේ caterpillar එකේ තියෙන colors ටික අපි මතක් කරමු color කරන්න ඉස්සරලා. ඉතින් ඔන්න ආයෙත් මේ apple ගෙඩිය තියෙනවා. දැන් apple ගෙඩිය මතකයි නේද? කොහොමද අපි කියන්නේ ඒක apple ගෙඩියක් කියලා? It is an apple. එහෙනම් අපි මේ apple ගෙඩිය රතු පාටයි කියලා කියන්න ඕන. කොහොමද මේක කියන්නේ අපි? Shall we say the sentence? This is a red apple. මේ තියෙන්නේ රතු පාට apple ගෙඩියක්. කොහොමද කියන්නේ? This is a red apple. red apple. රතු පාට apple ගෙඩියක්. එහෙනම් යමු බලන්න ඊළඟ එක. ඔන්න ඉන්නවා butterfly කෙනෙක්. මෙයා තැඹිලි පාටයි. කොහොමද අපි කියන්නේ? This is an orange butterfly. This is an orange butterfly. මේ ඉන්නේ තැඹිලි පාට සමනලෙක්. Shall we see the next picture? ඔන්න bird කෙනෙක් ඉන්නවා. මොකක්ද එයාගේ color එක? Yellow. කොහොමද එහෙනම් කියන්නේ කහපාට කුරුල්ලෙක් මෙයා කියලා? This is a yellow bird. This is a yellow bird. ඔන්න ඉතින් ඊළඟට අපි යමු fish ගැන බලන්න. What is the color of fish? ඔන්න එයා නම් නිල්ම නිල් පාටයි. එහෙනම් නිල් පාටට කියන්නේ blue. නිල් පාට මාළුවෙක්. This is a blue fish. This is a blue fish. නිල් පාට මාළුවෙක්. ඉතින් ඔන්න ඊළඟට තියෙනවා කොළයක්. What is the color of it? මේ කොළේ මොන පාටද? Green color. How do you say? This is a green leaf. This is a green leaf. මේ තියෙන කොළ පාට කොළයක්. ඔන්න ඉතින් ඔයාලට දැන් colors දාලත් පුංචි sentences හදන්න පුළුවන් නේද? ඔන්න ඊළඟට තියෙනවා cat කෙනෙක් දීලා. එයා නම් කළු පාටයිනේ. කොහොමද අපි කියන්නේ? This is a black cat. This is a black cat. ඊළඟට ඉන්නවා සුදු පාට බල්ලෙක්. කොහොමද කියන්නේ? This is a white dog. This is a white dog. ඔන්න ඔය විදිහට තමයි අපි පින්තූර විස්තර කරන්නේ. පුංචි වාක්‍ය ගොඩනගාගෙන සරල විදිහට විස්තර කරන්න මෙන්න මේ වාක්‍ය රටාව භාවිතා කරන්න පුළුවන්. Let's go to our workbook activity. What is the name of our unit? Unit 2, My Home. In this lesson, we learned about colors. ඔන්න අපි colors ගැන ඉගෙන ගත්තා. ඒ වගේම vowel letters ගැනත් ඉගෙන ගත්තා. workbook activity එක තමයි අපිට colors වලින් තියෙන්නේ.
In this activity, you have to read and match. It is in the page number 32 and 33. 32, 33 පිටුවල තමයි අපේ මේ activity එක තියෙන්නේ. Let's see the activity. ඔන්න දැන් අපේ activity එක තියෙනවා මෙතන. බලන්න අපි කලින් ඉගෙන ගත්ත vowel letters use කරන්න තියෙනවා. and දාලා, දාලා sentences හදන්න තියෙන්නේ. මෙතන පුංචි වචන ටිකක් තමයි තියෙන්නේ. an apple. ඔන්න fish කෙනෙක් ඉන්නවා. එහෙනම් අපි and දාලාද ලියන්නේ? නෑ නේද? කොහොමද ලියන්නේ? a fish. ඒ වගේ ඉතුරු ටික ඔන්න තනියම ලියන්න ඕන. Let's go to the next activity. Read and color. ඔන්න දැන් color එක පහතින් දීලා තියෙනවා. කියවලා color කරන්න ඕන. ඊළඟ activity එක නම් listening එකක් නේද? ඔන්න දැන් teacher color එක කියනවා. එතකොට ඒ color එකට අනුව තමයි ඔයාලා color කරන්න ඕන. Are you ready? This is a red flower. ඔන්න flower එක color කරන්න ඕන red වලින්. Next one, this is a blue ship. Next one, this is an orange butterfly. Next one, this is a yellow duck. Next one, this is a pink hat. Next one, this is a green kite. Now I think you can color the pictures. ඔන්න අද පාඩම් පුතේ හොඳට තේරුණාද බලන්න. පාවිච්චි කරන විදිය, and පාවිච්චි කරන විදිය තමයි අද ඉගෙන ගත්තේ. ඊට අමතරව colors ඉගෙන ගත්තා. ඉතින් මේ ටික නැවත සැරයක් මතක් කරලා හොඳට අපි වාක්‍ය ලියන්න පුරුදු වෙන්න ඕන නේද? ඉතින් ඔන්න ඊළඟ දවසේ ටීචර් එනවා ඊළඟ පාඩමත් අරගෙන. එතකන් හැමෝටම සුබ දවසක්. Goodbye my dear children.